මාර්තු 8 වෙනිදාට යෙදෙන ලෝක කාන්තා දිනයට සමගාමීව සිදු වෙන සුවිශේෂී වැඩසටහනක් පිළිබඳව දැනුවත් කරන්නයි මම මේ වීඩියෝ එක ගන්න තීරණය කළේ. කාන්තාව විදිහට ඔබ ගොඩක් දේවල් එක්ක නිරත වෙලා තියෙනවා. ඔබේ ජීවිතේ ගොඩක් බිසි. ඉතින් ඒකත් එක්ක සමහරක් වෙලාවට ඔබට ඔබ ගැන හිතන්න තියෙන කාලය ගොඩක් වෙලාවට මදි වෙලා තියෙනවා වෙන්න පුළුවන්. ඉතින් ඔබේ පර්ෆෝමන්සස් එන්හාන්ස් කරන්න, ඔබේ පර්ෆෝමන්සස් දියුණු කරන්න මොනවද ඔබට කරන්න පුළුවන් වෙන්නේ කියන කාරණාව පිළිබඳව අපි පොඩ්ඩක් කතා කරනවා. ගොඩක් වෙලාවට ඔබ ඔබේ මැරුණු සම ඉවත් කරගන්න, ඔබේ රූපය පිළිබඳ සැලකිලිමත් වෙනවා ඇති. ඒ පිළිබඳ සැලකිලිමත් වෙලා ඔබ ස්කින් කෙයාර් රුටීන් එකක් ෆලෝ කරනවා ඇති. හැබැයි ඇත්තටම ඔබ මයින්ඩ් කෙයාර් රුටීන් එකක් ෆලෝ කරන්නේ නැතුව ඇති. ඉතින් ඒක නිසා ඔබේ මනස කොහොමද සුවපත් කරගන්නේ, ඔබේ මනසේ තියෙන ගැටලු කොහොමද නිරාකරණය කරගන්නේ, ඒ ගැටලු නිරාකරණය කරගෙන කොහොමද ඔබ ඔබේ පර්ෆෝමන්සස් වැඩි දියුණු කරගන්නේ කියන කාරණාව පිළිබඳ කතා කරන්න වගේම ඒ සඳහා ටිප්ස් ටිකක් ඔබට ලබා දෙන්න අපි සූදානම් කරගෙන තියෙනවා මාර්තු 8 වෙනිදා හවස ඕරා සැලෝන් එකත් එක්ක එකතු වෙලා. ඉතින් ඒක නිසා මම ආරාධනා කරනවා අපිත් එක්ක එකතු වෙලා ඉන්න කාන්තාවෝ හැම දෙනාටම එකතු වෙන මේ වැඩසටහනට එකතු වෙලා ඔබේ ජීවිතේ සාර්ථක කරගන්නට, ඔබේ ජීවිතේ ලස්සන කරගන්නට ඔබට ලොකු අවස්ථාවක් දීලා තියෙනවා. ඉතින් ඒ අවස්ථාවත් එක්ක එකතු වෙන්න කියලා මේ පල්ලෙහායින් තියෙන කන්ටැක්ට් නම්බර් එකට කතා කරලා ඔබට රෙජිස්ටර් වෙන්න පුළුවන්. රෙජිස්ටර් වෙලා මේ වැඩසටහනත් එක්ක එකතු වෙන්න, එකතු වෙලා ඔබේ ජීවිතය සාර්ථක කරගන්න ඔබ හැම දෙනාටම ශක්තිය ලැබෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා.